Hello guys, welcome back Game Nishan YouTube channel. උන් ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ මගේ account එක review එකක් තමයි. ඔයගොල්ලෝ thumbnail එකෙන් බලන්න ඇති. ඉතින් අපි වැඩි කතා නැතුව account එක review එක දෙමු. අපි ඉතින් මුලින්ම යන් මේ පැත්තෙන් අපේ මොකද්ද ප්‍රොෆයිල් එකට ගියහම ඔයගොල්ලන්ට ID එක මෙතන බලාගත හැකි. ට්‍රික් එකක් දාන කට්ටිය ට්‍රික් එකක් දාන්න. මං මේකේ টොප් අප් කරන්න ගත්තේ මං හිතන්නේ මෙන්න මේ මෙතන පළවෙනි බුයිය පස්සේ දාලා තියෙන අන්න එතෙන් දැන් තමයි টොප් අප් කරන්න ගත්තේ ඇකවුන්ට් එකට. ඉතින් එතන ඉඳන්ම টොප් අප් කරගෙන කරගෙන එනවා. දැන් ඉතින් අඩු වෙලා තියෙන්නේ. දැන් ඉතින් අර ගේම් එකේ මේ පරණ ඒවා එහෙම රිටර්න් කරන ඉතින් කට්ටිය දැන් টොප් අප් කරන්නෙත් නෑ. එතන P90 640 ලංකාවෙන් තියෙනවා. අපි කිට් පැත්තට ගිහිල්ලා බැලුවාම මෙතන තියෙනවා මේ බණ්ඩල් දෙක තුන්ගේ එකයි. එතකොට මෙතන අං වැඩිය නෑ කිට් 100 ප්ලස් තමයි තියෙන්නේ. මේ ටික තමයි ඉතින් තියෙන්නේ. මේකේ ජෝකර් තියෙන බ්ලැක් ජෝකර් මේක මේ මැදින් මැද්දේ. එතකොට මේ අලුතෙන් අවර ෆුට්බෝල් කිට් එක තියෙ. තව මේ ටික තමයි ඉතින් මං පෙන්නගෙන යන්නම්. පවනක් ඒවා ඩවුන්ලෝඩ් කරලා නෑ. ඔයගොල්ලන්ට මේ අයිනෙන් බලාගත හැකිනේ පවනක් ඒවා ඩවුන්ලෝඩ් වුන්නේ නෑ. ඉතින් මේ ටික තමයි තියෙන්නේ. මෙන්න මේකේ මේ කොණ්ඩේ එහෙම සුපිරිමි තට්ටේ තියෙන එක. අර ඉතින් මේ ටික මහෙන් පෙන්නගෙන යන ගමන් ඔයගොල්ලන්ට කියන්න ඇත්තේ මේ වීඩියෝ එකේ views 1000 පන්නලා වැඩියෙන්ම ලයික් ගන්න කමෙන්ට් එකට දෙනවා වීක්ලි එක. ඒත් මුලින්ම views 1000 පන්නන්න ඕනේ වීඩියෝ එකට. එහෙම පන්නලා මේ වැඩියෙන්ම ලයික් ගන්න කමෙන්ට් එකට දෙනවා වීක්ලි එකක් දාලා. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න දැම්ම. අපි ඉතින් මේ ටික බලාගෙන යන්. මේ පැත්තේ ෆීමේල් බන්ඩල් සෙට් එක නම් ඉතින් එච්චර පෙන්වන්න ඕනේ නෑ නේද? අපි බලමු මේකේ තියෙන කොණ්ඩ සෙට් එක ඔයගොල්ලන්ට පෙන්වන්න. මේක තියෙනවා මේ ටික තමයි ඉතින් තියෙන්නේ. මෙන්න මේ කොණ්ඩේ නම් පට්ට නේ. මෙන්න අර තට්ටෙත් තියෙනවා. මේවා ඉතින් කවුරුත් දැකලා නැතුව ඇති. මේක නම් හද්ද එන පරණයි මං හිතන විදියට. හරි ඉතින් මෙතනින් මේ සෙට් එකට ගියොත් මූණු සෙට් එක තියෙනවා. මෙතන ස්ක්විඩ් ගේම් සෙට් එකම තියෙනවා. මං හිතන්නේ මේකේ ස්ක්විඩ් ගේම් සෙට් එකම තියෙනවා මං හිතන්නේ. බන්ඩල් සෙට් එකයි ඔක්කොම තියෙනවා. මේ පැත්තෙන් ෆුඩ් මේ තියෙන ස්ක්විඩ් ගේම් බන්ඩල් එක. මේක ඉතින් දාගෙන යද්දි අර මේ එක වගේ තමයි අර මොකද්ද තියෙන්නේ බං රතු පාට කිට් එක. ඒ වගේ තමයි මේ පැත්තෙන් ෆුට්බෝල් ෂර්ට් ටික තියෙනවා. ඉතින් පරණ ඒ වගේකුත් තියෙනවා. යට ටික නම් ඉතින් පෙන්වන්න ඕනේ නෑනේ අපි. මෙතනට ගියාම මොනෑ ග්‍රීන් වයිට් එක තියෙයි, ෆීමේල් එකේ අර පර්පල් වයිට් එක තියෙයි අලුතෙන් ආපු. ඒ ටික තමයි ඉතින් මේ ටික ඉතින් පෙන්වන්න ඕනේ නෑ. මේ ටික වැඩක් නෑ. අපි යන් ඉමෝට් පැත්තට එහෙනම්. හරි ඉතින් ඉමෝට් පැත්තට ගියාම මේ පැත්තෙන් තියෙනවා, මේ ග්‍රුප් ඉමෝට් එක මං හිතනවා ග්‍රුප් ඉමෝට් එකක්. මේක නම් මේ පාර එලයිට් එකේ. මේක අර, මේ සෙට් එකේ ඉතින් අර මේ ෆේඩඩ් වීල් ආපු ටිකකුත් තියෙනවා. මේ අර පරණ ඩුවෝ ඉමෝට් එක මේකත්. මේකත් අර නරුටෝ එහෙම සීන් එකක්. මේකත් මේ ළඟදී ආව මං හිතන්නේ. මේකත්, මං හිතන්නේ මේ තරුව කඩන සීන් එක එන ටිකක් පරණයි මං හිතන්නේ. ගත්ත විදිහවත් මතක නෑ. මෙතන ඔය ෆුට්බෝල් ඉමෝට් එක තියෙනවා. අනිත් ඒවා නම් ඉතින් බුයිය පස්සල ඒවා තමයි තියෙන්නේ. ඒවයි ෆ්‍රී හම්බෙච්ච සෙට් එක තමයි අනිත් ටික නම්. හරි ඉතින් අපි වීඩියෝ එක දිග් ගැස්සෙන නිසා අපි ඉතින් ඊළඟ සෙට් එක බලමු. හරි ඉතින් මේ පැත්තෙන් තියෙන ලොබි ඇනිමේෂන් තුනක් තියෙනවා. මෙතන මෙන්න මේක නම් ජෙම් මං හිතන්නේ කෑවා ඒ ඉමෝට් මේ ලොබි ඇනිමේෂන් එක ගන්න නම් මෙතනින් අර මැජික් කියුබ් වලට දෙන ලොබි ඇනිමේෂන් එකක් තියෙනවා. මෙතනින් මේකක් තියෙනවා. මේ ටික තමයි ඉතින් ඇනිමේෂන් වලට තියෙන්නේ. මේ පැත්තෙන් බැක්පැක් පැත්තට ගියොත් ඉතින් ඒව නම් ඉතින් බලලා වැඩක් නෑ. ඉතින් මේ ටික තමයි තියෙන්නේ ඒ ටිකේ. ඒ ටික නම් ඉතින් බලලා තේරුමක් නෑ. අපි මේ පැත්තේ ස්කයි ඩ්‍රයිව් දෙකක් තියෙනවා. ස්කයි ඩ්‍රයිව් දෙක මේකයි තමයි තියෙන්නේ. මෙන්න මේක නම් සුපිරි. අපි මේ පැත්තෙන් ගියොත් කාර් සෙට් එක. කාර් නම් මේවා ඒවා ඉතින් බලලා වැඩක් නෑ. මේ පැත්තෙන් අදර්ස් පැත්තට ගියොත් ඉතින් තියෙනවා. ඉතින් ප්‍රොෆයිල් එකේ මේක තියෙනවා. මේක මං හිතන්නේ පරණ. මේ පැත්තෙන් මේ සෙට් එක තමයි ඉතින් තියෙන්නේ. මෙතන පොඩි, මෙතන මේ මැජික් කියුබ් තා දෙකක් තියෙන ඉතුරු වෙලා. ඒකත් ගත හැක් මෙතන. මෙතන තියෙන මේ මොනවද බං මේ කෑලි එකතු වෙලා මෙතන පොඩි බන්ඩල් සෙට් එකක් තියෙන. මේ බන්ඩල් සෙට් එක මට තියෙන මේ දෙවෙනි පාර අරගෙන. ඉතින් අපි යන් වෙපන් පැත්තට ඉක්මනට. වෙපන් පැත්තට ගියොත් මේක නම් නෑ, මේක අර බොට් සෙට් එකක් තියෙන මේකේ මේක තියෙනවා, ස්කාර් එකට මේක තියෙනවා. මේ තමයි මේ ටික නම් ඉතින් පෙන්නලා වැඩක් නෑ, මේ නිකන් ඒවා. මේ XM8 එකට මේ එකක් තියෙනවා, පරණ ස්කිල් එකක් ඒක නම්. මේ ටිකේ නම් ඉතින් මුකුත් නෑ මෙතන. මේ මොකද්ද බං AC 80, AC 80ට මෙන්න මේ දෙක තියෙනවා. මේ දෙක තියෙනවා. එතන වුඩ් පැක් එකක් තියෙනවා, SVD එක මේක තියෙනවා. අපි යටට ගියොත් මෙතන මෙන්න මේක තමයි මේකේ තියෙන හොඳම එක. මේකයි තව එකක් තියෙනවා 6 ෂොට්. ඒ දෙක තමයි හොඳ. මේකෙන් ඉතින් මේක තියෙනවා. ඉතින් මේවා නම් ඉතින් වැඩක් නෑ. MB40 ට තමයි ස්කිල් එක ගන්න ඕන. මේකේ P90 AO. එතන ඉතින් මං වැඩි ටොප් කරන්න නැති නිසා ඉතින් ගන්න ස්කිල් නෑ. මේ ටොප් කරන්න නෑ. ඉතින් මේකේ 6 ෂොට් එකට මෙන්න මේක තියෙනවා. මේක නම් ගත්ත ඉතින් ආසාවට පරණ එකක් ආවොත් ඉතින් එහෙම ගන්නවා. එතන මේ ටික තියෙනවා. මේ AWM එක තියෙන මේ AWM එක ආයෙ මං රිටර්න් කරන සීන් එකක් තියෙනවා. මේක අර සවුන්ඩ් එක එහෙම වෙනස් නේ. මේක ආයෙ මං රිටර්න් කරනවා කියලා කතාවක් තියෙනවා. ඉතින් මේ ටික නම් ඉතින් වැඩක් නෑ බලලා මේ ටිකටත් නෑ මුකුත්. මෙතන පෑන් ස්කින් සෙට් එකක් තියෙනවා. තව මෙතන මේ ටික තියෙනවා. ඒවා නම් ඉතින් වැඩක් නෑ. එතන මෙන්න මේක නම් සුපිරි කටාන ස්කින් එක. කටාන ටික බලමු. කටාන දෙකයි තියෙන්නේ. එකක් නම් ෆ්‍රී දීපු එකක්, මේ ටික නම් නිකන් ටික. මෙතන ෆිෂ් දෙකක් තියෙනවා. ඉතින් අපි මේ ටික පෙන්නන ගමන් අපි වීඩියෝ එකත් ඉවර කරමු. විනාඩි 6 7කටත් විතර ලං වෙනවා දැන් මේ ඔයගොල්ලන්ට බලන්න කම්මැලි වෙන නිසා අපි ඉතින් මෙතනින් වීඩියෝ එක නවත්තමු. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ මේ ටික බලාගෙන යන්න. එහෙනම් ඔයගොල්ලෝ සබ් කරලා නැති සෙට් එක අනිවාර්යෙන් සබ් එකක් දාන්න. අනිවාර්යෙන් අර මොකද්ද කමෙන්ට් එකක් දාලා වැඩිම මේ ලයික් ගන්න. වීව්ස් 1000 පන්නපු ගමන්ම මේ වැඩිම ලයික් තියෙන කමෙන්ට් එක තෝරලා ගිෆ්ට් එකක් දෙනවා. ඉතින් එහෙනම් අපි වීඩියෝත් එක්ක එහෙනම් ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. කට්ටිය අනිවාර්යෙන් සබ් කරන්න, ඒ වගේම ලයික් එකකුත් දාන්න. එහෙනම් ඉතින් අපි යනවා හැමෝටම ගුඩ් බයි.